Hello friends, welcome all of you to English by English. In this video, we are going to learn new spoken English pattern. හරි අපි අද මේ වීඩියෝ එකනොත් අලුත් spoken English pattern එකක් ඉගෙන. අද අපි ඉගෙන ගන්නේ 52 වෙනි spoken English pattern එක. ඉතින් ඔයාලා දන්නවා එතකොට අපි මේ වෙනකන් spoken English pattern 51ක් ඉගෙනගෙන තියෙනවා. ඉතින් මේ pattern 51කින් ඔයාලට pattern කීයක් විතර දැන් හොඳටම පුළුවන්ද? අනිවාර්යෙන් මේක යටින් කමෙන්ට් කරන්න. මොකද එතකොට මට පුළුවන් ඔයාලට මේ ඉගෙනීම කොච්චර සාර්ථකව මම කරලා තියෙනවද කියලා මට බලන්න. ඒ වගේම මේ pattern එදිනෙදා භාවිත කරන්න. අපි අද ඉගෙන ගන්න pattern එක ඉගෙන ගන්න මෙන්න මේ වගේ දසකල්තින් කියන්නේ. අලුත් රස්සාවක් හොයාගත්තා නම් හරි. මේක ඉවර කරා නම් හරි. පාඩම් කරා නම් හරි. යම්කිසි දෙයක් කරා නම් හරි කියනවා නේද? අන්න ඒ අදහස් කියන තමයි අපි අද මේ pattern එකෙන් ඉගෙන ගන්න. හරි අපි වීඩියෝ එකට ගිහින් බලමු කොහොමද මේ වගේ දසක් හරියටම ඉංග්‍රීසියෙන් කියන්නේ කියලා. හරි ඒ වගේම මතක් කරනවා තාමත් English by English YouTube channel එක අලුත් යාළුවෙක් නම් දැන්ම subscribe කරලා channel එකත් එක්ක එකතු වෙන්න. මොකද ඒකෙන් පුළුවන් ඔයාලට ඔයාගේ ඉංග්‍රීසි භාෂාව හැකියාව වර්ධනය කරගන්න ලොකු උදව්වක් ලබා ගන්න. හරි එතකොට ඔයාලා දැන්ටමත් දන්නවා අපි අද මේ වීඩියෝ එක ඉගෙන ගන්නේ අලුත් රස්සාවක් හොයාගත්තා නම් හරි මේක ඉවර කරා නම් හරි පාඩම් කරා නම් හරි මෙන්න මේ වගේ දසක් ඉංග්‍රීසියෙන් කියන්නේ කියලා. ඉතින් මේ වගේ දසක් ඉංග්‍රීසියෙන් කියන්නේ යොදා ගන්න පැටර්න් එක මොකක්ද කියලා අපි දැන් බලමු. හරි මේ තියෙන්නේ අපි මේ වගේ දසක් කියන්නේ ඉංග්‍රීසියෙන් යොදා ගන්න පැටර්න් එක. මේ පැටර්න් එක තමයි it is better to කියලා යොදලා අපි verb infinitive තමයි යොදාගන්නේ. verb infinitive කියන්නේ යම් කිසි ක්‍රියාවක පළමු ස්වරූපය. ඒ කියන්නේ eaten කිව්වොත් eat එක. gone කිව්වොත් go කියන එක. read කිව්වොත් read කියන එක. අන්න ඒ වගේ පළවෙනි ස්වරූපය තමයි verb infinitive කියන්නේ. මෙතන අපි යොදා ගන්නවා it is better කියන pattern එක මේ තේරුම ලබා දෙන්නේ යමක් කරා නම් හරි කියන එක. මේක අපිට it's better to කියලාත් යොදා ගන්න පුළුවන්. it's better to කියලා යොදාගත්තාම ඒක ගොඩක් spoken English වලදී දෙන්නේ අන්නේ විදියට තමයි. මොකද අපි spoken English වලදී ගොඩක් මේවා short කරලා තමයි කියවන්නේ. ඒතකොට අපි මේක කියන්න ඕනේ spoken English වලදී it's better to කියන එක. එතකොට ඒක හරියාකාර වෙනවා නම් it's better to කියන එක ඒක it is better to කියන එක තමයි මේ අපි it's better to කියලා කෙටි කරලා spoken English වලදී යොදා ගන්න. ඔයාලා ඒකත් මතක තියාගන්න. හරි අපි ඒකත් මතක තියාගෙන උදාහරණ කීපයක් බලමු මේ pattern එක ඔයාලට හොඳටම පුළුවන් වෙන්න ඒ වගේම ගොඩක් familiar වෙන්න. හරි උදාහරණ වලට ආවම පළවෙනි උදාහරණේ තියෙනවා අලුත් රස්සාවක් හොයාගත්තා නම් හරි it is better to find a new job. මුලින්ම it is better to කියන අපේ pattern එක යොදා ගන්න. ඊට පස්සේ find කියලා යොදනවා verb infinitive හොයනවට find. a new job කියලා වාක්‍ය ඉතුරු කොටස යොදනවා. එතකොට it is better to find a new job කියන්නේ අලුත් රස්සාවක් හොයාගත්තා නම් හරි. ඊට පස්සේ trip එකක් ගියා නම් හරි. එතකොට ඒක ඉංග්‍රීසියෙන් කියනවා it is better to go on a trip. it is better to කියලා යොදනවා මේ pattern එක. ඊට පස්සේ go on a trip කියලා යොදනවා. go යොදනවා verb infinitive එක විදිහට යනවා කියන්නේ ඊට පස්සේ on a trip කියලා යොදනවා වාක්‍ය ඉතුරු කොටස. ඊට පස්සේ it is better to go on a trip කියන්නේ trip එකක් ගියා නම් හරි කියන එක. ඊට පස්සේ මේක කරා නම් හරි it is better to finish this. එතකොට ඒක තේරුම මේක ඉවර කරා නම් හරි it is better to කියලා යොදනවා. ඊට පස්සේ finish යොදනවා verb infinitive විදිහට. ඊට පස්සේ this යොදනවා වාක්‍ය ඉතුරු කොටස විදිහට. මේක ඉවර කරා නම් හරි it is better to finish this. හරි අපි තවත් උදාහරණ කීපයක් බලමු. ඒ වගේම ඔයාලා මේකෙන් තනියම උදාහරණ හදන්න ඕනේ. ඒව හදලා යටින් කමෙන්ට් කරන්න. අපි හැමදේම කමෙන්ට් සෙක්ෂන් එකෙන් සාකච්ඡා කරමු. මොකද අනිවාර්යයෙන්ම ඔයාලා මේ උදාහරණ හදන එක කරන්න ඕනේ. මොකද ඒකෙන් තමයි ඔයාලට ඔයාලගේ ක්‍රියේටිවිටි එක එහෙම නැත්නම් තනියම වාක්‍යයක් හදාගන්න පුළුවන් තියෙන හැකියාව වර්ධනය වෙන්නේ. ඒ නිසා අනිවාර්යයෙන්ම අලුතින් වාක්‍ය හදලා යටින් කමෙන්ට් කරන්නත් මතක තියාගන්න. හරි ඊළඟ උදාහරණ වලට ආවම මේක කරා නම් හරි it is better to do this. it is better to කියලා යොදනවා pattern එක. ඊට පස්සේ do යොදනවා verb infinitive විදිහට this යොදනවා වාක්‍ය ඉතුරු කොටස විදිහට. එතකොට it is better to do this කියන්නේ මේක කරා නම් හරි. වෙන ගෑනු ළමෙක් හොයාගත්තා නම් හරි it is better to find another girl. it is better to pattern එක යොදනවා අපේ find යොදනවා සොයා ගන්නවට another girl යොදනවා වෙන ගෑනු ළමෙක් කියන්නේ it is better to find another girl. වෙන ගෑනු ළමෙක් හොයාගත්තා නම් හරි පාඩම් කරා නම් හරි it is better to study.
it is better ට යොදනවා, study යොදනවා verb infinitive විදියට. එතකොට පාඩම් කරා නම් හරි it is better to study. හරි. එතකොට අපි අද ඉගෙන ගත්ත මේ it is better to කියන pattern එක. ඉතින් මේ pattern එකෙන් ඔයාලා උදාහරණ හදලා අනිවාර්යයෙන්ම යටින් comment කරන්න. අපි ඒවා වැරදි තියෙනවා නම් comment section එකෙන් සාකච්ඡා කරමු. ඒ වගේම මෙතෙක් කරලා තියෙන සියලුම pattern අපේ channel එකට ගිහිල්ලා ඔයාලා දැම්ම බලන්න. ඒ වගේම එදිනෙදා ජීවිතයේදී භාවිතා කරන ඉංග්‍රීසි වර්ධනය කරගන්න අවශ්‍ය ගොඩක් lesson channel එකේ කරලා තියෙනවා. ඒ හැම lesson එකක්මත් බලන්න. ඒ වගේම තාමත් channel එකට අලුත් කෙනෙක් නම් දැන්ම subscribe කරලා channel එකත් එක්කත් එකතු වෙන්න. So thank you for watching video. I will look forward to see you in next video. Please work hard to achieve your goal and practice your English day by day. Thank you.